අයිබෝවන් සුබ උදෑසනක් සැමට කලින් සත්‍ය හරියටම කියන සියත උදෑසන පුවත් විකාශයත් සමගින් මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රථමයෙන් සිරස්තල අග්‍රාමාත්‍යවරයා සහ ශ්‍රී ලංකාවේ ඇමරිකානු තානාපතිවරයා අතර හමුවක් රජී විසින් ලබා දෙන සහන දීමනාව 20,000 දක්වා වැඩි කළ යුතුය සජිත් ගෙන් ඉල්ලීමක් ජූනි මස පළමුවනදා පාසල් විවෘත කරන බවට පළවෙන වාර්තා අසත්‍යයි ඇමති ඩලස් කියයි ප්‍රථමයෙන් දේශීය පුවත් කොවිඩ් 19 වසංගතයේ පාලනය කිරීමටත් තුරන් කිරීමටත් ශ්‍රී ලංකාව සමත් වී ඇති බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා ජනාධිපතිවරයා මේ බව ප්‍රකාශ කළේ නොබෙති ජාතීන්ගේ මාර්ගගත වීඩියෝ සම්මන්ත්‍රණයේ සඳහා සහභාගී වෙමින් කොවිඩ් 19 වෛරසයේ සමග සටනේදී සාමූහික ග්‍රාමාර්ග සාකච්ඡා කිරීමට නොබෙති ජාතීන්ගේ මාර්ගගත වීඩියෝ සම්මන්ත්‍රණය සංවිධානය කර තිබුණා. ඊට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාද සහභාගී වුණා. 2019 2022 කාල පරිච්ඡේදය සඳහා නොබෙති ජාතීන්ගේ ව්‍යාපාරයේ සභාපති දුරේ හොබවන අසර්බයිජාන් ජනරජයේ ජනාධිපති ඊලම් අලියෙව් මහතා සමුළුවේ මුලසුන හොබවනු ලැබුවා. ජනාධිපතිවරු 19 දෙනෙක්, උපජනාධිපතිවරේ අගමැතිවරු 6 දෙනෙක්, නියෝජ්‍ය අගමැතිවරයෙක් සහ විදේශ අමාත්‍යවරු 8 දෙනෙක් ඇතුළුව රටවල් 40ක නියෝජිතයින් සමුළුව අමතනු ලැබුවා. කොවිඩ් 19 වෛරසයට එරෙහිව එක්සත්ව යන්න සමුළුවේ තේමාවයි. මෙහිදී 17 වන දේශකයා ලෙස ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සමුළුව අමතනු ලැබුවා. I congratulate His Excellency. ශ්‍රී ලංකාව තරයේ විශ්වාස කරන්නේ දරුණු වෛරස වසංගතය පරාජය කිරීම සඳහා එකිනෙකාගේ අත්දැකීම් සහ හැකියාවන් මෙන්ම උගත් පාඩම්ද බෙදා ගැනීම උදෙසා සාමූහික ගෝලීය ක්‍රියාමාර්ගයක් සඳහා නොබෙන්දි සමුළුව වැදගත් වේදිකාවක් බවයි. අප සියලුම රටවලටත් ජනතාවටත් පෙර නොවූ විරු මට්ටමින් හානි ගෙන දෙමින් ආර්ථිකයට ප්‍රහාර එල්ල කරමින් මෙම වසංගතය අපේ සෞඛ්‍ය සේවාවන්ට සමාජීය සහ අපේ සෞඛ්‍ය සේවාවන්ට සමාජීය සහ මානසික ආතතීන් ඇති කරමින් උදා කළ බිහිසුණු තත්ත්වය ගැන ශ්‍රී ලංකාව දැඩි කම්පණයට පත්ව සිටි. එබැවින් ශ්‍රී ලංකාව මේ නායක සමුළුව ප්‍රකාශයට අනුමැතිය පළ කරයි. ශ්‍රී ලංකාව COVID-19 උවදුර පාලනය කිරීමටත් ක්‍රමයෙන් මැඩ පැවැත්වීමටත් සමත් වී ඇත. මෙරට කරන ලද PCR පරීක්ෂණ වලින් රෝගීන් බවට සනාථ වී ඇත්තේ 3%ක් පමණයි. මේ දක්වා මරණ අනුපාතය 0.97% වෙනි ඉතා අඩු අගයක පවතී. වසංගතයේ හේතුවෙන් සංවර්ධනයේ වෙමින් පවතින රටවල් පෙර නොවූ විරු පරිමාණයේ ආර්ථික සහ ණය අර්බුදයකට ගොදුරු වී ඇති බව කනසල්ලෙන් සටහන් කරන ශ්‍රී ලංකාව මෙම රටවල් සඳහා ණය සහන සහ මූල්‍ය දිරිගැන්වීම් අවශ්‍ය බව කියා සිටිනවා. අවදානමට මුහුණ පා ඇති රටවලට ණය සහන සහ වඩා පුළුල් මූල්‍ය ප්‍රතිපාදන සපයන ලෙස අන්තර්ජාතික මූල්‍ය ආයතන සහ ආධාර සපයන රටවල් වෙත ගෝලීය ආයාචනයක් කළ යුතු බවත් ශ්‍රී ලංකාව ඊට එක්වන බවත් නැවතත් කියා සිටින්නෙමු. COVID-19 වසංගතයේ සම්බන්ධව ශ්‍රී ලංකාවට ඇති අත්දැකීම් සහ එය පාලනය කිරීමේදී අත්කරගත් ජයග්‍රහණ සමාජික ජාතීන් සමග බෙදා ගැනීමට ශ්‍රී ලංකාව අපේක්ෂා කරයි. මේ නායක සමුළුව සංවිධානය කිරීම ගැන නොබැඳි ජාතීන්ගේ ව්‍යාපාරයේ සභාපතිවරයාට නැවතත් ප්‍රසාදය පළ කරන අතර වසංගතයේ මර්ධනය කොට අභියෝගය ජය ගැනීමේ නොබැඳි ව්‍යාපාරයේ ව්‍යායාමයට සහයෝගය පුද කරමි. Among others, Sri Lanka therefore is pleased to endorse the declaration of this summit. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සහ එක්සත් ජනපද තානාපතිනි ඇලෙනා වී ටෙප්ලිට්ස් මහත්මිය අතර හමුවක් සිදු වුණා. ඒ විජේරාම භවතේ පිහිටි නිල නිවසේදී අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සහ එක්සත් ජනපද තානාපතිනි ඇලේකා ටෙප්ලික්ස් මහත්මිය අතර හමුවක් අද විජේරාම නිල නිවසේදී පැවැත්ුණා. කොරෝනා වසංගතය මැඩලීම සඳහා රජය ගන්නා ක්‍රියාමාර්ග සහ වෛරසය පාලනය කිරීමෙන් අනතුරුව මෙරටට මුහුණ දීමට සිදුවන ආර්ථික අභියෝගය සහ දෙරට අතර ක්‍රියාත්මක සහයෝගීතාවයන් ආදී කරුණු කිහිපයක් සම්බන්ධයෙන් මෙහිදී සාකච්ඡා වුණා. රට තුල දැනට පවතින COVID-19 අවදානම සම්බන්ධයෙන් මෙහිදී අදහස් පළ කළ තානාපතිවරිය මහජන සෞඛ්‍ය පිළිබඳව තත්ත්වයන් ක්‍රමයෙන් යහපත් අතට පත් වනු ඇතැයි තමන් බලාපොරොත්තු වන බවත් ඉදිරියටත් ශ්‍රී ලංකාව සමග විශ්වාසවන්ත හවුල්කරුවෙකු වශයෙන් එක්සත් ජනපදයේ කටයුතු කරන බවත් ප්‍රකාශ කර තිබෙනවා. ශ්‍රී ලංකාවේ ඇඟලුම් කර්මාන්ත ශාස්ත්‍රය සඳහා එක්සත් ජනපද අනුග්‍රහය ලබා දෙන ලෙස ඉල්ලා සිටි අග්‍රාමාත්‍යවරයා ශ්‍රී ලංකාවේ ප්‍රධාන ඇඟලුම් නිෂ්පාදන සමාගම් කිහිපයක් මේවන විට ගෝලීය වශයෙන් පවතින ඉල්ලුම සපුරාලීම සඳහා පුද්ගල ආරක්ෂණ උපකරණ නිෂ්පාදනයේ නිරත වන බවද ප්‍රකාශ කළා. මෙම ඉල්ලීම සම්බන්ධයෙන් ඉදිරි ක්‍රියාමාර්ග ගැනීමට එකඟතාවය පළ කළ තානාපතිවරිය එක්සත් ජනපදයේ ගැනුම්කරුවන් සහ හිම ආයතන සම්බන්ධ කිරීමට
තානාපති කාර්යාලය මෙවන විට විවිධ අංශ සමග කටයුතු කරමින් සිටින බව අග්‍රාමාත්‍යවරයා වෙත ප්‍රකාශ කර තිබෙනවා. ශ්‍රී ලංකාවේ ක්‍රියාත්මක මහා පරිමාණ සමාගම් මෙන්ම කුඩා සහ මධ්‍යම පරිමාණ ව්‍යවසායකින් මෙම වසංගත තත්ත්වය හමු වේ මුහුණ පා තිබෙන අර්බුදයෙන් සාර්ථකව අත්මිදිනු ඇතැයි එක්සත් ජනපදයේ බලාපොරොත්තු වන බවද තානාපතිවරිය වැඩිදුරටත් ප්‍රකාශ කර තිබෙනවා. මෙම අවස්ථාවට හිටපු අමාත්‍ය ජී.එල්.පී. රිස් මහතා සහ අග්‍රාමාත්‍ය ලේකම් ගාමිණී සෙනරත් මහතාද එක්ව සිටියා. व्रजे विसिन लबादिने सहन दीमना वेटते एक पाउलकत रुपियल विसिदहसक मुदलाक लबादीवट कट युतु कलियुतु बाव समगी जनवल वेगे नायक सजित प्रेमदास महता पवसनवा एकोलंब दीपवती माध्य हमोकत एक वेमी කොරෝනා ආසාදනය තුලින් විපතටපත් වුණු අපේ රටේ ජනතාවට මාසයකට රුපියල් 5000ක දීමනාව ලබා දීම කිසිසේත්ම ප්‍රමාණවත් වන්නේ නැtei කියන එක මම කියන්නට කැමතියි. මම යෝජනා කරන මේ අවස්ථාවේ අඩුම තරමින් 4 දිනක ඉන්න පවුලකට ආහාර අනුභව කරලා පමණක් හෝ ජීවත් වීම සඳහා මාසයකට 20000ක මුදලක් ලබා දෙන්නට රජය කටයුතු කළ යුතුමයි. එසේ නොකළහොත් රජය තමන්ගේ වගකීම සහ යුතුයකම පැහැර හැරීමක් හැටියට මම දකින ස්වයන් රැකියාලාභින් දෛනික වැටුප් ලබන කණ්ඩායම් මාසික වැටුප් ලබන අය කර්මන්ත ශාලාවල සේවය කරන අය විවිධ වෘත්තින්වල සිටින අය කුඩා හා මධ්‍යම පරිමාණයේ කර්මාන්තවල සේවය කරන අය මහ පරිමාණයේ කර්මාන්ත ශාලාවල සේවය කරන අය මුළු ජන සමාජයේම විපතට පත් වෙලා සිටින මොහොතක කාරුණික විල්ලීමක් කරනවා මේ සහන වැඩපිළිවෙල සහන යාන්ත්‍රණය දේශපාලනීකරණය කරන්නේ නැතුව මේ රටේ ජනතාවට ලබා දිය යුතු ඒ අරමුදල් ජනතා මුදල් බදු ගෙවන්නන්ගේ අරමුදල් එලෙසම ලබා දෙන්නට කටයුතු කරන්නයි කියලා ඔය රටේ ජනතාවගේ පැත්තෙන් රජෙන් ඉල්ලීමක් කරනවා. අද වෙන විට ඉතාමත්ම අසරණකාරී තත්ත්වයකට පත් වෙලා සිටිනවා අපේ රටේ වැඩිහිටි ප්‍රජාව ආබාධිත ප්‍රජාව විශේෂයෙන්ම වැඩිහිටි ප්‍රජාව මෙම කොරෝනා වෛරස ආසාදනයෙන් ඉතාමත්ම ලොකුම අවදානමකට ලක් වෙලා තිබෙන ජන කොට්ටාස අපේ රටේ වයස්ගත ජනගහනයක් සිටින මොහොතක විශේෂයෙන්ම රජය මේ රටේ වයස්ගත ජන ප්‍රජාව දිහා බලලා ඒ අයට ලබා දිය හැකි සහයෝගය ලබා දෙන ප්‍රතිලාභ ලබා දීමේ ඒවා ආරක්ෂිතව ඒ ලබා දීමේ ක්‍රමවේදන් අනුගමනය කරන්නයි කියලා මම මේ අවස්ථාවේ ඉල්ලීමක් කරලා ආණ්ඩුවේ වගකීම රටේ ජනතාව ලබා දුන්නු ජන වර්ම රට සුරකීම සහ ජනතාව ශක්තිමත් කිරීම කොවිඩ් මර්ධනයට විපක්ෂය කිසිදු සහයක් ලබා නොදෙන බව හිටපු රාජ්‍ය මාත්‍ය ශිහාන් සේමසිංහ මහතා පවසනවා ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී මේ වෙනකන් කොරෝනා මර්ධන වැඩපිළිවෙලට කිසිදු ආකාරයක සහයෝගයක් ලබා නොදීපු විපක්ෂය බොරු සමාජගත කරන්න උත්සාහයක් දරනවා. අපි දැක්කා පාට්ලි චම්පගේ රණවක හිටපු ඇමතිවරයා විසින් කියනවා මේ කොවිඩ් සංඛ්‍යාලේඛන සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා මේ නිවැරදි තොරතුරු ලබා දෙන්නේ නැහැ කියලා රජය. ඒ වගේම අද දිනේ වෙද්දී ලක්ෂ්මන් කිරියල්ල ඇමතිවරයා ඒ ස්ථාවරෙම අරගෙන කියනවා පැහැදිලි තොරතුරු ලබා දෙන්නේ නැහැ කියලා. අපි ඊටාම වගකීමෙන් කියනවා පැහැදිලි තොරතුරු ලබා ගැනීමේ අවශ්‍යතාවයක් වුන්ට තිබුණා නම් ඊයේ දිනේදී රාජ්‍ය නිලධාරීන් සහ ත්‍රිවිධ හමුදාව විසින් කරපු විස්තර කිරීම වලට සම්බන්ධ වෙලා උන්ගෙන් ප්‍රශ්න කිරීම කරන්න තිබ්බා. උතුරේ ආපු මන්ත්‍රීවරු ඉදිරිපත් කරා එයාගේ ආසන වල තියෙන ප්‍රශ්න. තව යෝජනා කරා ඒ දිස්ත්‍රික් වලට මේ නිරෝධායන ක්‍රියාවලිය දෙන උන්ගේ හොඳ යෝජනා ප්‍රමාණිකුත් තිබුණා. මම කියන්නේ අපි TN එකද කවුද පක්ෂිපක්ෂ නෙමෙයි ඒ ආපු යෝජනා මේ පළදායි. හැබැයි විපක්ෂයේ අනිකුත් කණ්ඩායම පළදායි යෝජනාවක් කරගෙන මේ සාකච්ඡාවට ආවේ. උන් ඒ වුණාට කරේ කැලේ පැනපේ. කැලේ පැන දැන් මොකද්ද කියන්නේ? සංඛ්‍යා ලේඛන හංගනෝ. හරියට මේ රාජ්‍ය නිලධාරීන් ඔක්කොම මේ අපේ දේශපාලන පක්ෂවල සමාජිකයෝ. සංඛ්‍යා ලේඛන හරියට කිව්වොත් තමයි මේකෙන් ජනතාව පරිස්සම් වෙන්නේ. හැංගුව ජනතාව පරිස්සම් වෙන්නේ නැහනේ. ඉතින් ඒවයි ගොන් කතා කිය කී ඉන්න එක තමයි ඔයගොල්ලන්ගේ රාජකාරී බවට පත් වෙලා තියෙන්නේ. මේ ඇයට පාර්ලිමේන්තු කැඳවීම කියන්නේ වසංගතෙත් එක්ක සෙල්ලම් කරන මාතෘකාවක් කියලා තියෙන විපක්ෂය. නමුත් ආණ්ඩුවට එහෙම නෙමෙයි ආණ්ඩුවට තියෙන්නේ වසංගතේ තුරන් කරන්නේ කොහොමද? මැතිවරණයේ මුල් කරගනිමින් මෙරට කොවිඩ් 19 වෛරසය සම්බන්ධයෙන් තොරතුරු රජයේ විසින් වසන් කිරීමේ උත්සාහයක නිරත වන බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී සුජීව සේනසිංහ මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී වඩා අඩුවෙන් මේ කොරෝනා අවතර තියෙන රටවල් 100කට අසන ප්‍රමාණයක් ඉන්න. මේව පෙන්නන්නේ. පෙන්නන්නෙම කොරෝනා අවතරින් මරණ ගාන වැඩි පිටරට ආසාදන වෙන ගාන වැඩි කියලා අපි ඒක පෙන් ලංකාවේ දන්නවා. හැබැයි ඒකේ තොරතුරු හරියට ලබා දෙන්නේ නැහැ. රෑ හැන්දෑ වෙනකම්ම ලංකාවේ කිසිම රෙඩෙක් වාර්තාවුන් නැහැ කියලා කියනවා. රෑට එක පාරට 50ක් නැත්තම් 15ක් නැත්තම් අනිත් දවස් උදේ වෙනකොට ඒක අමතක වෙන්න තමයි තියෙන්නේ. ඉතින් මේක මේ දත්ත රංගලා දෙන්නේ. ඉතින් මේ දත්ත සම්බන්ධයෙන් පරස්පරයක් තියෙනවා. ඉතින් ඒ දත්ත ලබා නොදීම රටේ ජනතාවට මේ සම්බන්ධයෙන් සූදානම් වීමට අපහසුයි. ඉතින් අපි ආණ්ඩුවෙන් ඉල්ලනවා මේ දත්ත හරියාකාරව ලබා දෙන්න කියලා.
මෙන්න මේ කාරණාවෙදී අපිට දැන් ප්‍රශ්නයක් වෙලා තියෙනවා ඇත්තටම කොරෝනා ආසාදිතයන් ගැන රජය වහන්න සූදානම් වෙනවද ඡන්දය තියන්න උමනාව කරගෙන තමයි 11 වෙනිදා වෙනකොට දින 51ක් වහලා මේ රට ඇදලා නීති ලෝකේ රටවල් ටික ලොක්ඩවුන් කරනකොට ඒ ප්‍රදේශ ඒ ලෝකේ රටවල් වල කොරෝනා ආසාදිතයෝ අඩු වුණා අපේ මොකද සිද්ධ වුනේ ඇදිර නීතිය දින 51ක් දාගෙන ජනතාව හිර කරලා තියාගත්තත් කොරෝනා ආසාදිතයෝ වැඩි වුණා නෑනේ එතකොට රජය හරියට තමුන්ගේ ක්‍රියාදාමය සිද්ධ කරලා නැහැ එතන රජය අසාපකට පවතින තත්ත්වය අනුව මැයි 11 වෙනිදා පාසල් විවෘත කිරීම ප්‍රායෝගික නොවන බව අමාත්‍ය ඩලස් අලහප්පෙරුම් මහතා පවසනවා එසේ එවැනි දරුවන්ට අදාළ කාරණාවලදී සංවේදීව ප්‍රවෘත්ති වාර්තා කරන්න කියලා කියන එකත් මම මේ මොහොතේ ඉල්ලීමක් කරන සියලුම මාධ්‍ය මිත්‍රයන්ගේ මොකද නැත්නම් ගෙවල් ඇතුලේ විශාල කලම්බණයක් ඇති වෙනවා මේ දරුවන්ගේ කඩාවැටීම බලාපොරොත්තු කඩාවැටීමක් ඇති කරන්න එපා මේ වෙලාවේ අග්‍රාමාත්‍යවරයා විසින් හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් කැඳවා කළ සාකච්ඡාව අසාර්ථක බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී පී හරිසන් මහතා පවසනවා දඹුල්ල ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකට එක්වමින් ඒ මහතා මේ බව සඳහන් කළා මීට පෙර ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා සියලුම පක්ෂ නායකයෝ ගෙනල්ලා ඒ වගේම සෞඛ්‍යාංශයේ නිලධාරී ඒ වගේම පොලිසිය සහ ආරක්ෂකාංශයේ නිලධාරීත් ගෙනල්ලා අවශ්‍ය ඒගොල්ලන්ගේ යෝජනා අදහස් ටික ගත්තා. ඒක තමයි නියම අදහස. හැබැයි මං හිතන්නේ මහින්ද රාජපක්ෂ මැතිතුමාට පොඩි අඩුවක් වගේ දැනෙන්න ඇති. හැබැයි අපි දැක්කා මහින්ද රාජපක්ෂ මැතිතුමා ගිය පාර්ලිමේන්තුවේ නෙමෙයි ඊට ඉස්සෙල්ලා ඊට පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරු ඇමතිවරුත් කැඳවලා තිබ්බා. පාර්ලිමේන්තු ගියපු මොකෙක් හරි කමක් නැහැ කැඳවීම තමයි එතුමගේ පරමාර්ථය වෙලා තිබ්බේ අපි ඒ රැස්වීමේ. මහින්ද රාජපක්ෂ මැතිතුමාම අලුත්ගමගේ මහත්තයාට කියලා දීලා ප්‍රශ්නයක් ඇහුවා මුදල් හම්බුණාද කිව්වා එතුමා මුදල් අමාත්‍යාංශ ලේකම්ට කිව්වා මුදල් හම්බුනේ නැහැ එතුමා එක ගිවිසුමක් අත්සන් කෙරුවා කියලා නිකන් ඒකත් ලිස්සලා ඇරලා ඒක ඒ දෙක තුන කියන්න තමයි එතන කැඳවලා තිබ්බේ. නැහැ ඒ නිසා ෂෝ එකක් පෙන්නලා කරන්න කියපු වැඩසටහන අසාර්ථකයි. මේක අවංගවම ඩෙංගු මර්ධනය කරන්න කරපු වැඩසටහනක්ද කියන එක අපිට උදැසන පුවත් විකාශය අවසන්. තව තුනසුම් පාඩ දැනගැනීමට පිවිසෙන්න ලංකාවේ අංක 1 සිංහල වෙබ් අඩවිය www.sethanews.lk අපගේ වෙබ් අඩවියට යලි තොමෙමු මධ්‍යන පාතිකාශයත් සමගින් ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.